ඊළඟට අපිට වැදගත්ම දේ තමා මේ වෙබ්සයිට් එකක තියෙන ඇක්සෙසිබිලිටි කියන ෆීචර් එක. මේක ඊටාම වැදගත් වෙනවා මොකද අපේ වෙබ්සයිට් එක පරිශීලනය කරන පුද්ගලයෝ විවිධාකාර කට්ටිය වෙන්න පුළුවන්. සමහර යූසර්ස්ලා ඉන්න පුළුවන් දෘශ්‍යාබාධ, ශ්‍රව්‍යාබාධ ඒ විදිහට විශේෂ අවශ්‍යතා තියෙන පුද්ගලයෝ ඉන්න පුළුවන්. එතකොට ඒ අය ගැනත් හිතලා තමයි අපි වෙබ් අඩවියක් නිර්මාණය කරද්දී ඒ කටයුත්ත කරන්න ඕනේ. මෙතනදී World Wide Web Consortium එකෙන් වැදගත් ඩොකියුමන්ට් එකක් අපිට දීලා තියෙනවා. ඒ ඩොකියුමන්ට් එකෙන් පැහැදිලි කරලා දෙනවා මේ විශේෂ අවශ්‍යතා සහිත පුද්ගලයන්ට බාධාවකින් තොරව වෙබ් අඩවියකින් තොරතුරු ලබා ගන්න පුළුවන් වෙන විදිහට කොහොමද අපි වෙබ් අඩවියක් හදන්නේ කියලා. මේ ලින්ක් එකේ ඔයාලට ගියොත් මෙතන තියෙනවා ක්වික් රෙෆරන්ස් එකක් දීලා තියෙනවා එයාලගේ. ඒ වගේම තමයි ඩොකියුමන්ට් එක ඔයාලට මේ විදිහට අරගන්න පුළුවන්. ඒකේ ගොඩක් කරුණු අපිට සඳහන් කරලා තියෙනවා. උදාහරණයක් විදිහට සමහර වෙබ්සයිට්ස් වල ඇක්සෙසිබිලිටි ෆීචර් එකක් විදිහට මේ වගේ ෆොන්ට් සයිස් එක අඩු වැඩි කරන්න අපිට පහසුකම ලබා දීලා තියෙනවා. මේ විදිහට අපිට අවශ්‍ය නම් මේකේ ෆොන්ට් සයිස් එක මේ විදිහට වැඩි කරගන්න පුළුවන්. ඒ විදිහට මේ ෆොන්ට් සයිස් අඩු කරගන්නත් පුළුවන්. ඒ වගේම තවත් සමහර වෙබ්සයිට්ස් වල මේ විදිහට ඇක්සෙසිබිලිටි ෆීචර්ස් තව ගොඩක් ඔප්ෂන්ස් දෙනවා. මේ විදිහට කලර්ස් අපිට වෙනස් කරන්න පුළුවන්. ඒ වගේම කන්ට්‍රාස්ට් එක ලින්ක්ස් අන්ඩර්ලයින් වෙන විදිහට enable කරන්න පුළුවන්. ඒ විදිහට accessibility features enable කරලා තියෙනවා සමහර වෙබ්සයිට්ස් වල. මේක ගොඩක් හොඳ දෙයක්. Joomla වලත් ඔයාලට පුළුවන් මේ accessibility feature එක add කරගන්න. ඒකට ඔයාලට මෙතනදී අවශ්‍ය වෙනවා external plugin එකක් විදිහට මේක install කරගන්න තියෙනවා. Joomla extension directory එකට ගියොත් එතනදී ඔයාලට විවිධ වූ plugins දීලා තියෙනවා. ඔයාලට මේවා try කරලා බලන්න පුළුවන් install කරලා. මේ විදිහට උදාහරණයක් විදිහට මේ plugin එක ගත්තොත් මේක paid plugin එකක්. ඒ වගේම free plugins උත් තියෙනවා. මේ plugin එකේ අපිට අවශ්‍ය නම් මේ විදිහට demonstration එකක් බලන්න පුළුවන්. ඒ විදිහට plugin එක install කරොත් ඔයාලගේ Joomla website එකේ මේ විදිහට අපිට accessibility feature එක apply වෙලා තියෙනවා. user කෙනෙක්ට පුළුවන් screen reader එක අවශ්‍ය නම් මේ විදිහට එක play කරන්න පුළුවන්. Click play on screen reader or select some text. Contrary to popular belief, lorem ipsum is not simply random text. It has roots in a piece of classical Latin literature from 45 BC. ඒ විදිහට අපිට screen reader එකක් කියන feature එක enable කරන්න පුළුවන්. මෙතනත් ඔයාලට text increase කරන්න, decrease කරන්න ඒ option එක තියෙනවා. තව accessibility options ගණනාවක් මේ plugin එකේ තියෙනවා. මේ වගේ plugins විදිහට ඔයාලට install කරගන්න පුළුවන් ඔයාලගේ Joomla website එකටත් ඒ accessibility feature එක අවශ්‍ය නම්. ඒ විදිහට ඔයාලා හදන website එකේ evaluation එකක් ඔයාලට කරගන්න පුළුවන් මේ වගේ online tool එකක් හරහා. මේ tool එකේ ඔයාලට පුළුවන් ඔයාලා හදන website එකේ කොච්චරක් දුරට මේ accessibility guidelines වලට ඔයාලා මේ website එක හදලා තියෙනවද කියන එක measure කරගන්න පුළුවන්. මෙතනට ඔයාලගේ website URL එක දීලා ඔයාලට මේක test කරොත්. උදාහරණයක් විදිහට අපි මේ website එක ගත්තොත් මේක accessibility features අනුව හදපු හොඳ site එකක් විදිහට recommend වෙච්ච site එකක්. අපි බලමු මේ website එක එතකොට මේ විදිහට ඔයාලට URL එක copy කරලා මෙතන tool එකේ ඔයාලගේ අදාළ page එක ඕනම page එකක් මෙතන evaluate කරගන්න පුළුවන්. අපි මෙතන ඒ URL එක දීලා test කියලා click කරොත් මෙතන ඒ test එක run වෙලා ඔයාලට මේ විදිහට results එක දෙනවා. ඒ වගේම තමයි සමහර usersලා මේ වගේ screen readers use කරනවා වෙන්න පුළුවන්. Windowhawaii.gov, the official website of the Aloha State tab. Hawaii.gov. Heading 1 banner. Section. Latest news. Heading 3.
04/20/22 Great Kanayo Kark. ඒ විදිහට ස්ක්‍රීන් රීඩර් එකකින් මේ වෙබ්සයිට් එක රීඩ් කරද්දී alternate tags enable කරලා තියෙන එක ඉතාම වැදගත් වෙනවා. මොකද ඒ tags උත් මේකෙන් රීඩ් කරනවා. එතකොට heading වෙනම identify කරනවා, sections breaks වෙනම identify කරනවා. ඒ විදිහට වෙබ්සයිට් එක හරි විදිහට organize කරලා තියෙන එක මේ වගේ tool එකකට ඉතා වැදගත් වෙනවා.